Here is the mark of a religious person and a disciple of ආගමික Jesus. මිනිසෙක්ගේ සහ ක්‍රිස්තුස් වහන්සේ ගෝලයෙක්ගේ ලක්ෂණය මෙතන දකින්න පුළුවන්. Religious people will say, Lord, Lord. Verse 21. 21 වෙනි පදය. Matthew 7:21. මතෙව් 7 වෙනි පරිච්ඡේදය 21 වෙනි පදය. Religious people say, Lord, Lord. ආගමික අය කියනවා ස්වාමිනී ස්වාමිනී කියලා. But disciples will do the will of the Father in heaven. නමුත් ගෝලයෙන් ස්වර්ගයේ සිටින පියාගේ කැමැත්ත ඉෂ්ට කරනවා. In this verse, you see a clear distinction. මේ පදයේ පැහැදිලිම මේ වෙනස අපිට දකින්නට පුළුවන්. Religious Christians and spiritual Christians. ආගමික ක්‍රිස්තියානි අය සහ ආත්මික ක්‍රිස්තියානි අය අතර තියෙන වෙනස මෙතන දකින්න පුළුවන්. Who are true disciples of Jesus. යේසුස් වහන්සේගේ සැබෑ ගෝලයින්. That means they learn from Jesus and follow him. ඒ කියන්නේ යේසුස් වහන්සේගෙන් ඉගෙනගෙන ඒක අනුගමනය කරනවා. They do the will of the Father. ඒගොල්ලෝ පියාණන් වහන්සේගේ කැමැත්ත ඉෂ්ට කරනවා. And they don't just say, Lord, Lord. ඒගොල්ලෝ නිකන් ස්වාමිනී ස්වාමිනී කියලා පමණක් කියන්නේ නැහැ. Whereas the religious Christians say, Lord, Lord, but they don't do the will of the Father. ආගමික ක්‍රිස්තියානි අය ස්වාමිනී ස්වාමිනී කියලා කියනවා නමුත් ස්වාමීන් වහන්සේ කැමැත්ත ඉෂ්ට කරන්නේ නැහැ. They don't even know the will of the Father because they don't study the Bible. ඒගොල්ලෝ බයිබලයේ කියවන්නේ නැති නිසා පියාණන් වහන්සේ කැමැත්ත කුමක්ද කියලා ඒගොල්ලෝ දන්නේ නැහැ. You know why I study the Bible? ඔබ දන්නවද ඇයි මම බයිබලය අධ්‍යයනය කරන්නේ? God is my witness. ස්වාමීන් වහන්සේ මගේ සාක්ෂිය. I do not study the Bible to prepare clever sermons. මම හොඳ දේශනාවක් සූදානම් කර ගැනීම සඳහා බයිබලය අධ්‍යයනය කරන්නේ නැහැ. When in my younger days, yes, I studied the Bible to prepare clever sermons. ඔව් තරුණ කාලේදී මම බයිබලය අධ්‍යයනය කරේ හොඳ දේශනාවක් සූදානම් කර ගැනීම සඳහායි. But like Paul says, පවුල් තුමා කියන ආකාරයට when I was a child, spoke like a child, I behaved like a child. මම ළමයෙක් වගේ සිටියේදී ළමයෙක් වගේ ඉතන්ඩ සහ කරන්න පටන් ගත්තා. When I was also a baby, I didn't know how to speak properly. මම ලදරුවෙක්ව සිටියේදී හරියට කතා කරන්න දැනගෙන හිටියේ නැහැ. Spiritually also, when I was a child, I did not know how to preach or anything. ආත්මිකවත් ලදරුවෙක් වගේ ඉද්දී මම දැනගෙන හිටියේ නැහැ කොහොමද දේශනා කරන්නේ කියලා. When I grew up, I put away childish මම things. වැඩෙනකොට සියලු ලදරු දේවල් අතහැරියා. And one of the childish things is to study the Bible to prepare a sermon. දේශනා කිරීමට පමණක් බයිබලය අධ්‍යයනය කිරීම එක්තරා ලදරු දෙයක් තමයි. Where do you read it says in the Bible you must study the Bible to prepare sermons? දේශනා කිරීමට බයිබලය අධ්‍යයනය කරන්න කියලා බයිබලයේ කොතනද ලියලා තියෙන්නේ? The tradition of men. ඒවා මනුෂ්‍ය සම්ප්‍රදායන්. The Bible says study my word to obey it. කීකරුවීම උදෙසා බයිබලය අධ්‍යයනය කරන්න කියලා බයිබලයේ පවසනවා. How many preachers can say today honestly, දේශකයන් කී දෙනෙකුට අවංකව කියන්න පුළුවන්? study the Bible to obey it? මම කීකරුවීම උදෙසා බයිබලය අධ්‍යයනය කරනවා කියලා. Now if you're a child, remain a child. ලදරුවෙක් වගේ නම් ඉන්න කැමති එමම ඉන්න. I hope you grow up. මම හිතනවා ඔබ වැඩෙනවා කියලා. Put away childish things. මම හිතනවා ඔබ ලදරු ක්‍රියා ආකට දමයි කියලා. Jesus didn't study the Bible to prepare යේසුස් sermons. වහන්සේ දේශනා කරන්නට බයිබලය අධ්‍යයනය කරේ නැහැ. He knew the Bible when he was 12 years old. යේසුස් වහන්සේ අවුරුදු 12 දී බයිබලය හොඳට දැනගෙන හිටියා. Study the Bible to prepare sermons. උන්වහන්සේ දේශනා සූදානම් කරගන්න බයිබලය අධ්‍යයනය කරේ නැහැ. All those who study the Bible to prepare sermons will not be disciples of Jesus. They'll be religious. දේශනාව සූදානම් කරගැනීම සඳහා බයිබලය අධ්‍යයනය කරන යේසුස් වහන්සේගේ ගෝලයෝ නෙමෙයි. ඒගොල්ලෝ ආගමිකයි. When people say, how do you preach? ඔබ කොහොමද දේශනා කරන්නේ? Can we preach? කොහොමද අපි දේශනා We කරන්නේ? must preach from our life. අපගේ ජීවිත තුලින් අපි දේශනා කරන්නට ඕනේ. What we have obeyed. අපි කීකරු වෙච්ච දේවල් වලින් දේශනා කරන්නට ඕනේ. And you say we won't be able to preach much. එවිට ඔබ කිය අපිට ගොඩාක් දේශනා කරගන්නට බැරුව යයි කියලා. If you're a child, you must speak at that level. ඔබ ලදරුවෙක් නම් ඒ මට්ටමට දේශනා කරන්න. The Bible says in Romans 12, prophesy according to the proportion of your faith. ඔබගේ ඇදහිල්ලේ ප්‍රමාණයට අනාගත වාක්‍ය කියන්න කියලා රෝම 12 අපි It කියවනවා. means according to the level of your life. ඒ අර්ථය නම් ඔබගේ ජීවිතයේ ඇදහිල්ලේ මට්ටමට ඔබ දේශනා කරන්නට. If you have studied only up to second ඔබ standard, දෙවෙනි පෙළට වෙනකන් නම් ඉගෙනගෙන තියෙන්නේ. don't pretend you're a 10th standard ඔබ teacher. 10 පෙළේ ගුරුවරයෙක් හැටියට ඔබව පෙන්වන්න එපා. That is what a lot of preachers are doing today. ඒක තමයි බොහෝ දේශකයන් අද Their කරන්නේ. own life is in kindergarten level. ඒගොල්ලන්ගේ ජීවිතයේ තියෙන බාල අංශ අවදියේ. But you listen to their sermons, you'll think they're in PhD. නමුත් ඒගොල්ලන්ගේ දේශනාවට අවුම්කම් දුන්නොත් ඒගොල්ලෝ PhD වගේ. Hypocrites. කුවකෙක් රඟපානවා. Preach according to the level of your life. ඔබගේ ජීවිතයේ තියෙන ඇදහිල්ලේ මට්ටමට දේශනා කරන්න. So we study the Bible to do the will of God. දෙවියන් වහන්සේ කැමැත්ත කරන්නටයි බයිබලය අධ්‍යයනය කරන්නේ. That's the mark of a disciple. ගෝලයෙක්ගේ ලක්ෂණය ඒකයි. But a religious person, ආගමික කෙනා he's only interested in speaking. ඔහුට දේශනා කරන්න නම් හරි කැමැති. See this difference. මේ වෙනස බලන්න. In study Matthew 7:21 very carefully. මතෙව් 8 වෙනි පරිච්ඡේදයේ 21 වෙනි පදයේ ප්‍රවේශමින් කියවලා බලන්න. Amazing things. ඒ පදේ පුදුමාකාර දේවල් See තියෙනවා. these two words. මෙම පද දෙක දිහා හොඳට බලන්න. One, it speaks about somebody who says something, and then it speaks of somebody who does something. එක පදයක් එක්කෙනෙක් කියන දේ ගැන කියනවා. තව පදයක්
එක්කෙනෙක් කරන දේ ගැන කියනවා. A religious person says, a disciple does. ආගමික පුද්ගලයන් කියනවා නමුත් ගෝලයා ක්‍රියා කරනවා. A religious person says, Lord, Lord. ආගමික මනුස්සයා කියනවා ස්වාමීනි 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 කියලා. But a religious disciple does the will of the Father. නමුත් ගෝලයෙක් පියාගේ කැමැත්ත ඉෂ්ට කරනවා. He's not concerned so much about what he's saying. මුකෙන් කියන දේ නෙමෙයි යාට වැදගත් වෙන්නේ. He does. ඔව් කරනවා. And then he speaks what he has done. ඔව් කරපු දේ ගැන කියනවා. See Acts 1 verse 1. ක්‍රියා 1:1. This is a very important verse for a disciple. ගෝලයෙක්ට ඊ타ත්ම වැදගත් පදයක්. How did Jesus preach? යේසුස් වහන්සේ කොහොමද දේශනා කරේ? Here we read how Jesus අපි preached. මෙතන දකිනවා යේසුස් වහන්සේ කොහොමද දේශනා කරේ Acts කියලා. of the Apostles 1 verse 1. ක්‍රියා පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය. Luke is writing to Theophilus. මේක ලූක් තියෝපිලස් කියන කෙනාට ලියනවා. He says the first account, which is the Gospel of John. ඔව් පවසනවා මේ පළවෙනි කොටස තමයි ලූක් සුභාරංචි පොත. There I told you what Jesus first did and then taught. එම පළවෙනි කොටසේ මම ලියලා තියෙන්නේ උන්වහන්සේ පළමුවෙන්ම කරපු දේ සහ ඉන්පසුව උගන්වපු දේ. What was the order in Jesus' life? යේසුස් වහන්සේගේ ජීවිතයේ තිබිච්ච පිළිවෙල කොහමද? From this one verse. මෙතන ලියා තිබෙන මෙම එකම වචනයෙන් He did and he taught. උන්වහන්සේ ක්‍රියා කරා පස්සේ ඉගැන්වුවා. He did not teach what he did not do. උන්වහන්සේ නොකරපු දේ ගැන ඉගැන්වුවේ නැහැ. That is the disciple. එය තමයි ගෝලයෙක්. Jesus was a disciple of his father on මේ earth. පොළවේ යේසුස් වහන්සේ පියාණන් වහන්සේගේ ගෝලයෙක් වුණා. Learned from his father, උන්වහන්සේගේ පියාගෙන් ඉගෙන ගත්තා. did ඒ දේ කෙරුවා. and then taught. ඉන්පස්සේ ඉගැන්වුවා. Learned, ඉගෙන ගත්තා. he did, ඒ දේ කෙරුවා. he taught. ඉගැන්වුවා. That is why the Father took him through every temptation that we have to go ඒ through. නිසායි අපට යන්නට තිබෙන සියලු පරීක්ෂාව තුල පියාණන් වහන්සේ උන්වහන්සේව ගෙන ගියේ. He overcame those temptations to පාපයට sin. වැටෙන්න තිබිච්ච සියලු පරීක්ෂා තුලින් යේසුස් වහන්සේ ජය ගත්තා. Power of the Holy Spirit. සුදාත්ම වහන්සේගේ බලයෙන්. And he did the Father's will. උන්වහන්සේ පියාණන්ගේ කැමැත්ත ඉෂ්ට කෙරුවා. And then he taught. ඉන් පසුව දේශනා කරා. That is what a disciple also does. ඒකම තමයි ගෝලයාත් කරන්නේ. He sits at the feet of Jesus like Mary. මරියා වගේ යේසුස් වහන්සේගේ පාද පාමුලට වෙලා ඉන්නවා. Not like Martha, who has no time to sit at the Lord's feet, just doing something for the Lord all the time. උන්වහන්සේගේ පාද පාමුලට වෙලා ඉන්නේ නැතුව උන්වහන්සේ වෙනුවෙන් මොනාර දෙයක් කරන්න ඕන කියලා ක්‍රියා කර කර ඉන්න මාර්තා වගේ නෙමෙයි. 99% of Christians are like Martha. 99% ක්‍රිස්තියානි අය අද මාර්තා වගේ තමයි ඉන්නේ. Satisfy their conscience. I'm doing something for the Lord. මම දෙවියන් වහන්සේ වෙනුවෙන් මොනාර දෙයක් කරනවා කියලා ඒගොල්ලන්ගේ හිත ඒගොල්ලන්ම සනස ගන්නවා. Cooking rice and curry for the යේසුස් Lord. වහන්සේ වෙනුවෙන් බතුයි කරි උයලා කැම වෙලාවක් ප්ලාස්ටි කරනවා. Sacrificing so much. ගොඩාක් කැප වෙනවා. Spending my money sweating, doing something for the Lord. කරනවා දෙවියන් වහන්සේ වෙනුවෙන් දාඩිය පෙරාගෙන ක්‍රියා කරමින් ඉන්නවා. I have no time to sit at the Lord's feet and listen like Mary. මරියා වගේ උන්වහන්සේගේ පාද පාමුලට වෙලා ඇවුම්කන් දෙන්න කැමති නෑ. I'm busy serving the Lord. ගොඩාක් කාර්යබහුලයි උන්වහන්සේට සේවය කරනවා. Come and stand before the Lord final day for their reward. ඒගොල්ලෝ අන්තිම දවසේ ස්වාමින් වහන්සේ ළඟට ඇවිල්ලා ඒගොල්ලන්ගේ විපාකය ලබා ගන්න උන්වහන්සේ ළඟට එනවා. And the Lord will say, උන්වහන්සේ කියයි He'll put your name there. ඔබ උතන ඔබගේ නම දාගන්න. You tried to do so many things for ඔබ me. මා වෙනුවෙන් ගොඩාක් දේවල් කරන්න උත්සාහ කරා. Not interested in any of ඒ those things. කිසිම දෙයකින් මම සෑයීමකට පත් වෙන්නේ නැහැ. Wasted your life ඔබ ඔබගේ ජීවිතේම නාස්ති කරා. because you said, Lord, Lord. හේතුව ඔබ ස්වාමීනි ස්වාමීනි කියලා කිව්වා. You never sat at my feet to ask me what I wanted you to do. ඔබ කිසි දවසක මා ළඟ වාඩි වෙලා මගෙන් ඇහුවේ නැහැ. ස්වාමීනි මම කළ යුත්තේ කුමක්ද කියලා. That's not a disciple. ඒක ගෝලයෙක් නෙමෙයි. The disciple is one who does the will of උන්වහන්සේගේ God. කැමැත්ත කරන කෙනා තමයි සැබෑ ගෝලයා.